ඉකුත් වෙසක් දිනට පසුදින කළුතර නගරයේ පසුබිම් කරගනිමින් රට හමුවේ නිරාවරණය වූ අමිහිරි කතාව මේ වන විටත් රටේම කතාබහට ලක්වමින් තිබෙනවා. එහි උණුසුම තවමත් මැකී ගොස් නැහැ. ඊට හේතුව බවට පත්ව ඇත්තේ එම සිදුවීම කේත වාචකයක් ලෙස නිමාවට පත්ව ඇතත් එහි සුළමිල තවමත් අභිරහසක්ව පැවතීම හේතුවෙනුයි. නව යොවුන් වියෙහි පසුවන තරුණියගේ අකල් වියෝවෙන් කෙලවර දකින එම කතාව ඇතුළු ඒ හා සමාන තවත් කතා විසින් කියවමින් පවතින්නේ තරුණ දූපුතුන් බුදු පිළිමයක් ළඟවත් තනි නොකළ යුතු නපුරු කල දවසක් අට අභියස නිර්මාණය වෙමින් පවතින බවත් කාගේ හෝ තරුණ දියණියක් පුතෙක් එහි ගොදුරක් බවට පත්වීමේ වැඩි ඉඩකටක් සැකසමින් පවතින බවත් මේ එවැනි කතා අතරින් එකක් පමණයි. රට තුළ මේ මොහොතේ ජීවත් වන තරුණ දූපුතුන් බොහෝ දේ ඉගෙන ගැනීම පිණිස මේ කතාව වුවද හොඳටම ප්‍රමාණවත්. දිනය පසුගිය වෙසක් දිනට පසු එනම් ඉකුත් 6 වෙනිදායි කළුතර නාගොඩ පිහිටි සැනසුම නිවසේ එතෙක් දිනේ පැවති සැනසුම වෙනුමට වැළපුණ ළඟා වූ දිනයක් වූයේ එදින ටිහාරා නිර්මාණි නම් 16 හැවිරිදි පාසල් සිසුවිය තම නිවසෙන් පිටත් යන්නේ අසල නගරයේ වන කළුතර එදින පැවති වෙසක් දන්සැලකට සහභාගී වීම පිණිසයි සිය මවගෙන් අවසර ලබා ගැනීමෙන් අනතුරුවයි. ඇයට සැනසුම නිවසෙන් පිටතට ගැනීම පිණිස ටිහාරාගේ පාසල් මිත්‍රයෙක් පැමිණෙන අතර ඇය 19 හැවිරිදි තරුණියක්. තරුණ දියණිවරුන් තනිව ගමන් කිරීමේදී මුහුණ දීමට සිදුවන විවිධ උවදුරු උපද්‍රව පිළිබඳව මනා අවබෝධයක් සහිත ටිහාරාගේ මව තම දියණිය එම ගමන නතර කිරීම පිණිස අවස්ථා දෙකකදීම මඟ හරස් කර සිටි අතර එහිදී ටිහාරාව නිවසින් නිදහස් කර ගැනීම පිණිස පෙරමුණු ගනු ලබන්නේ ඇයගේ මිතුරයක් බවට දැනට හඳුනාගෙන ඇති 19 හැවිරිදි තරුණිය විසිනුයි. ටිහාරාගේ මව ඉදිරියේ බැගාපත් වෙමින් එම තරුණිය එහිදී සඳහන් කර ඇත්තේ තමන් මින් මතු මෙවැනි ගමන් සඳහා ටිහාරා නිර්මාණි නම් තම මිතුරිය සම්බන්ධ කර නොගන්නා බවත් එබැවින් අවසන් වතාවට තමන් සමග දන්සලක් වැඳීම සඳහා පිටත් යාමට අවසර ලබා දෙන ලෙසත්ය. තරුණ දියණිවරුන් සහිත මව්වරුන් එවැනි ඉල්ලීම් අභියස අසරණය. අවසර නොදුන් තැන තරුණ දියණිවරුන් තම තමන්ගේ මව්වරුන් සමග උරණ වන අතර උරණ වීමෙන් නතර වන ඇතැම් දියණිවරුන් විසින් ගනු ලබන හිතුවක්කාරී තීරණ හේතුවෙන් සමාජ අපවාදයට ලක්වන්නේ ලේ හොවා වැඩු මව් දෙමාපියන්. මේකල ඒ සඳහා උදාහරණද බොහෝය. ටිහාරාගේ අභිරහස් මරණයෙන් අනතුරුව ඇයගේ මවද සමාජ අපවාදයට ලක්වන අයුරු දකින්නට ලැබූ තිබූ අතර විශේෂයෙන් එහිදී කාන්තා පාර්ශ්වයේ උස්හඬින් සඳහන් කරන්නට වූයේ ටිහාරාගේ මව මීට වඩා තදින් සිටියා නම් ඇයගේ දියණියට මෙවන් විපතක් සිදු නොවන්නට ඉඩ තිබූ බවත්ය. තෙවන වරට ටිහාරාගේ මිතුරිය විසින් කරනු ලබන ආයාචනය අනුව අකමැත්තෙන් වුවත් අවසර දෙන ඇයගේ මව මෙම විපතේ අනතුරුව මාධ්‍ය හමුවේ අදහස් දක්වමින් සඳහන් කර සිටියේ තම දියණියගේ සතුට වෙනුවෙන් අකමැත්තෙන් වුවද තම දියණිය එම ගමනට සහභාගී කරවන්නට තීරණය කළ බවත් එහි ප්‍රතිඵලයක් ලෙස තම දියණියට මෙවන් විපතක් සිදුවන බව සිහිනකින් හෝ අපේක්ෂා නොකළ බවත්ය. ගෙතුල ගිනි පිටට නොදීමට තීරණය කරනු ලබන ඒ අම්මා සිය දියණිය එම ගමන සඳහා අවසර ලබා දුන්නද ඇය නොදැන සිට කරුණ බවට පත්වන්නේ තම දියණිය සැනසුම නිවසෙන් පිටව යන්නේ එතෙක් කලක් එම නිවස තුළ සතුට සැනසුම රැගෙන යන අවසන් ගමන ඒ වන බවයි. ඒ අනුව 19 හැවිරිදි මිතුරිය පබාරා සමග මකට බසින ටිහාරා මිටින් මුදාහල කිරිල්ලියක්සේ නාගොඩින් පිටත්ව කළුතර බලා ගමන් කරන අතර පබාරාගේ පෙම්වතා වන ඉෂාන් තිනුරද සිල්වා සහ ටියාරාගේ අභිරහස් මරණයේ ප්‍රධාන සැකකරු ලෙස දැනට හඳුනාගෙන තිබෙන ධනුෂ්ක ගයාන් සහබන්දු කළුතර දෙසට නාගොඩ දෙසට ගමන් කර ඇත. මෙම තරුණයන් දෙදෙනා ඉන් අනතුරුව කලින් කතා කරගත් පරිදි ධනුෂ්ක නම් සැකකරු විසින් කුලී පදනම මත රැගෙන එන කාර් රථයට ගොඩවන අතර ඉන් අනතුරුව ඔවුන් ගමන් කරනු ලබන්නේ මෙම ඛේදවාචකයේ ප්‍රධාන තිප්පොළ මෙන්ම මත්පන් සාදය පවත්වන ලදයි සැක කරන කළුතර ප්‍රධාන වීදියේ පිහිටි ලගුම්හර වෙතයි. ගාලු පාරට සහ දකුණු දුම්රිය මාර්ගයට මැදිව පටු ස්ථානයක පිහිටි එම ලගුම්හල අනාරක්ෂිත ඉදිකිරීමක් බවට දැනට හඳුනාගෙන තිබෙන අතර
එම ඉදිකිරීම පිටුපස ප්‍රාදේශීය දේශපාලන හස්තයක් ක්‍රියාත්මක බවටද තොරතුරු වාර්තා වෙමින් පවතිනේ. වෙස්කි බිබී විනෝද වීමට එම ලැබුම්හල කදිම ස්ථානයක් බවට කල්තබා හඳුනාගත් සැකකරු සාදේ පිහිටි විස්කි බෝතලයක්ද රැගෙන යන අතර ආරම්භ කරන ලද සාමයේ නිර්දාට පත්වන්නේ විදේශීය නිෂ්පාදනයක් වන එම විස්කි බෝතලයේ සිව් දෙනා එක්ව හිස් කළ පසුවේ. කැප් කීපයක් තිස්සේ පවත්වන ලද සාදේ නිමාවට පත් කරන පබාරා සහ ඇගේ ප්‍රමුඛතා එම ස්ථානයෙන් පිටත්ව යාමත් සමග තමන් වෙනුවෙන් වෙන් කරගත් කාමරය වෙත පිවසන ටිහාරා සහ ඇගේ පෙම්වතා ලෙස සැකකරන පුද්ගලයා එම කාමරය තුර තනිවන අතර ඉන් අනතුරුව සිදු වූ යම් යම් දේ පිළිබඳව පැවසීමට ටිහාරා දැන් ජීවතුන් අතර නැත. බාලවයස්කාර පාසල් සිසුවෙකුගේ මරණය අභිරහසක් බවට පත්වන්නේ එතැන් සිටයි. වෙසක් තොරවරක නිරූපිත ජාතක කතා වස්තුව කොටුවෙන් කොටුව කවියෙන් කවිය විස්තර කර සිටින්නේ යම්සේද මෙම පාසල් සිසුවෙකුගේ අභිරහස් මරණය පිළිබඳවද මෙරට මාධ්‍ය මගින් බේවන විට පමණටත් වඩා විස්තර වාර්තා කර ඇත. එබැවින් මෙම ඛේදවාචකයට දුඩුදුන් සිදුවීම් පිළිබඳව ඒ චරිත පිළිබඳවත් යලි යලි ලියා තැබීම නිෂ්ඵල ක්‍රියාවක් වන නිසා ටිහාරා මේ මරණය තෝරාගත්තේ ඇයිද යන ප්‍රශ්නය පිළිබඳව අපි අවධානය යොමු කරමු. මේකේ මරණය තවමත් අභිරහසක්ව පවතින එබැවින් අත්අඩංගුවටගත් ප්‍රධාන සැකකරු විසින් පොලිසිය හමුවේ සිදු කර ඇති පාපෝච්චාරණය අනුව බැලූ කල ටිහාරා ජීවිතේ නැති කර ගැනීම පිණිස පෙළඹී ඇත්තේ ඇයගේ ජංගම දුරකථනයට පැමිණි එක්තරා අමතමකින් පසුවයි. ඒක සැකකරු විසින් හිතාමතා ගොතන ලද කෙබරයක්ද එසේ නැත්නම් එහි යම් සත්‍යතාවයක්ද ඇතිද යන්න සොයා බැලීම පිළිබඳව අවශ්‍ය කරන ජංගම දුරකථනයේද තවමත් අස්ථානගතයි. කලතර නාගොඩ සැනසුම අංක 15 ලිපියේ පදිංචිව සිටි ටිහාරා නිර්මාණි සහ තවත් පෙම්වතුන් යුවලක් සමග පවත්වන ලද මදුසාදයෙන් අනතුරුව ටිහාරා විසින් ඉදිරිපත් කරන ලද පැවසෙන රංගනය දෙස වශීකృతව දැසින් බලා සිටි ඇය හෝටලේ ඉහළ මාලයක ජනේලෙන් බිමට පැන එම රංගනයෙන් පමණක් නොව දිවි රංග මණ්ඩලයෙන්ද සමුගන්නා අයුරු දැක බලා ගැනීමෙන් අනතුරුව පලා ගිය බවට සැක කරන සැකකරු මාස 2 පෙම්වතා හෙවත් ධනුෂ්ක ගයන් සහබන්දු නම් මෙම මහතා මිනිස් පොලිස් අත්අඩංගුවට පත්වන්නේ ටිහාරා මිය ගොස් දින 3කට පසු 19 වෙනිදා හික්කඩුවේදී. පොලිස් ආරංචි මාර්ග සඳහන් කර සිටින්නේ අත්අඩංගුවටගත් ප්‍රධාන සැකකරු මෙම සිද්ධියෙන් අනතුරුව මුහුදු මාර්ගය ඔස්සේ රටින් පලා යාම පිණිස දකුණු ප්‍රදේශය බලා ගමන් කරමින් සිටියේදී මාර්ග බාධක යොදා පොලිසිය විසින් අත්අඩංගුවටගත් බවත් ඔහු විවාහ දෙකක් සහ රැකියා දෙකක නියුතු පුද්ගලයෙකු වශයෙන් දැනට හඳුනාගෙන ඇති බවත්ය. කල්බදු සමාගමක සීසර්වරයෙකු වශයෙන්ද පොලියට මුදල් ලබා දෙන්නකු වශයෙන්ද කටයුතු කර ඇති ජොල් ඇඟක් සහිත වෙනස් මාදිරියකම නියුමක් වන ප්‍රධාන සැකකරු පොලිස් ප්‍රශ්න කිරීම හමුවේ වැඩිදුරටත් සඳහන් කර සිටින්නේ මෙවැනි කාරණයක්. මම මේ මැරුණ කෙල්ලව හඳුනන්නේ නැහැ. දැක්කෙත් එදාමයි. ඉස්කෝලේ යන කෙල්ලෙක් කියලාවත් මම දන්නේ නැහැ. එයා වෙනත් අයෙකුගේ හැඳුනුම්පත ඉදිරිපත් කළා තමයි හෝටලයට ඇවිත් තියෙන්නේ. ඒ බවවත් මම දැනගෙන හිටියේ නැහැ. අපි හෝටලයට එද්දි විදේශීය මත්පැන් බෝතලයකුත් අරගෙන තමයි මම ඒ ගමනට සහභාගී වුණේ. අපි 4 දෙනාට හෝටලේ කාමර දෙකක් වෙන් කරගත්තා. නමුත් මත්පැන් සාදේ වෙලාවේ අපි 4 දෙනාම හිටියේ එක කාමරයක. අපි 4 දෙනාම මත්පැන් පානය කරා. ටික වෙලාවක් යද්දී තරුණිය හා මම නටමින් විනෝද වෙමින් සිටියේදී ඇයගේ ජංගම දුරකථනයට කිසියම් ඇමතුමක් ආවා. ඒ ඇමතුමෙන් පස්සේ කලබල වූ ඇය ඇමතුම ලබා දුන් පුද්ගලයාට තෝමාව කෑවා. කැත වැඩ කරන්න එපා යකෝ ආදී වචන කියමින් බඩවදින්නට ගත්තා. ඇය කාමරයේ ඔබ මෙබ ඇවිදිමින් නොසන්සුන් ලෙස හැසිරෙන්නට ගත්තා. ඒ ඇමතුම ආවේ කාගෙන්ද කියන්න මම දන්නේ නැහැ. ඇයගේ ඉරියව් වෙනස් වෙන්න ගත්තේ ඊට පස්සේ. එහෙම හැසිරෙන අතරේ එකපාරටම කාමරයේ ජනේල ළඟ තිබුණු පුටුවට නැගලා ජනේලයෙන් පිටතට පැන්නා. මම ඒ වෙලාවේ ඇදේ හාන්සි වෙලා හිටියේ. නැගිටලා ඇවිත් ඇයව අල්ලගන්න වෙලාවක් තිබුණේ නැහැ. අත්අඩංගුවටගත් සැකකරු ප්‍රධාන පොලිස් ප්‍රශ්න කිරීම හමුවේ වැඩිදුරටත් සඳහන් කර ඇත්තේ වෛරී බෙරි මතින් නටාන ටිහාරා නම් 16 හැවිරිදි පාසල් සිසුවිය දැක බලා ගැනීමෙන් තමන් ඉතාමත්ම සතුටටපත් වූ බවත් එය දැක බලා සතුටු වීම නිමාවටපත් වීමෙන් පාසල් සිසුවේ ජනනයෙන් පිටතට පැනීම සමගත් බවයි. ඉන් අනතුරුව තමන් ඒ බව තම මිතුරාට දැනුම් දීමෙන් අනතුරුව
මිතුරා සහ ඔහුගේ පෙම්වතිය විසින් දුම්රිය මාර්ගය අසල මියගොස් සිටි පාසල් සිසුවෙකුගේ සිරුර දුම්රිය මාර්ගයෙන් ඉවත් කළ බවද සැකකරු විසින් වැඩිදුරටත් පාපෝච්චාරණය කර තිබෙනවා. කතාව එතනින් නිමාවකට පත්වන්නේ නැහැ. රටම අවධානයෙන් පසුවන බාලසංස්කාර පාසල් දැරියගේ මරණය පිළිබඳව එක් අය ප්‍රකාශ කරන එක් කතා අතරින් සැබෑවම වෙන්කර හඳුනා ගැනීම මේ වන විටම තරමක් උගහට කරුණක් බවට පත්ව තිබෙනවා. යාළුවනේ ඔයාලා තවම අපේ channel එක subscribe කරලා නැද්ද? එහෙනම් subscribe button එක ඔබලා subscribe කරන්න. සීනුව සලකුණ ඔබලා දිනපතා අපගේ නව වීඩියෝ බලන්නත් ඔබට අවස්ථාව තියෙනවා.